Pero, sin pero, sin pero, sin. Hi guys, ඉතින් අද ඔයාලා සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් අදත් මම ඔයාලට ගෙනල්ලා තියෙන සුපිරිම සුපිරි වීඩියෝ එකක්. කියන්න තියෙන්නේ මෙච්චරයි. මම subscribe කරලා නැත්නම් subscribe කරන්න, bell icon එකත් ඕල් දාගන්න, like කරලා comment කරලා share කරන්න, යාළුවන්ටත් බලන්න. ඉතින් අන්තිම වෙනකන් වීඩියෝ එක බලන්න කියලා කියන ගමන් ඉතින් වැඩි කතාවක් නෑ. අද අපි යමු වීඩියෝ එකට. ඔයාලට මුලින් බලා ගන්න පුළුවන් එන්න තියෙන hype book එකක්. ඉතින් මේකත් සුපිරිම hype book එකක් ඒ වගේ. ඉතින් මුලින්ම මේ වගේ කාර් ස්කින් එකක් තියෙනවා. ඒක සුපිරියටම ඩිසයින් කරලා තියෙනවා. ඊට පස්සේ ඉතින් තියෙනවා සුපිරිම සුපිරි ලූට් බොක්ස් එකකුත්, ඒකත් සුපිරියටම ඩිසයින් කරලා තියෙනවා කඩුවක් වගේ. ඉතින් ඊට පස්සේ තියෙනවා සුපිරිම සුපිරි බැක් පැක් එකකුත්, ඒකත් ඉතින් සුපිරියටම ඩිසයින් කරලා තියෙනවා. ඊට පස්සේ යාළුවනේ ඉතින් සුපිරිම සුපිරි වෝල් ස්කින් එකකුත් තියෙනවා, ඒකත් සුපිරියටම ඩිසයින් කරලා ඉතින් තියෙනවා. ආයි කියන්න දෙයක් නෑ. ඉතින් ඊට පස්සේ සුපිරිම සුපිරි කටාන ස්කින් එකකුත් තියෙනවා යාළුවනේ, ඒකත් සුපිරියටම ඩිසයින් කරලා තියෙනවා. ඊට පස්සේ ඉතින් මැක් 10 එකට සුපිරි සුපිරි ගන් ස්කින් එකකුත් තියෙනවා යාළුවනේ, ඒකත් ඉතින් සුපිරියටම ඩිසයින් කරලා තියෙනවා. ඉතින් යාළුවනේ ඊට පස්සේ මේ වගේ ෆිස්ට් ස්කින් එකකුත් බලා ගන්න පුළුවන්. ඉතින් ඒක පාට දෙකකින් තමයි තියෙන්නේ. ඉතින් යාළුවනේ ඊට පස්සේ මේ වගේ සුපිරි සුපිරි ඉමෝට් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔයාලට මේ ගන්න ඕන ඉතින් මේ හයිප් බුක් එක අන්ලොක් කරගන්න වෙනවා. ඊට පස්සේ ඉතින් අපි බලමු එන්න තියෙන සුපිරි සුපිරි යෝ බණ්ඩල් එකක්. ඉතින් යාළුවනේ මේක ඉස්සරහට එන්න තියෙන යෝ සුපිරි සුපිරි යෝ බණ්ඩල් එකක්. ඉතින් මේක සුපිරිම ඩිසයින් කරලා තියෙනවා. ඉතින් අවුලක් නෑ යාළුවනේ. බලමු ඉතින් අපි මේකේ තියෙන ඉමෝට් එක මොනවද කියලා. ඉතින් මේකේ තියෙන යාළුවනේ ඉතින් ඩුවෝ ඉමෝට් එකක්. ඉතින් අපිට හම්බෙන්නේ මේකේ බණ්ඩල් එකෙන් ඩුවෝ ඉමෝට් එකක්. කලින් යෝ බණ්ඩල් වගේ ග්‍රූප් ඉමෝට් එකක් නෙමෙයි යාළුවනේ, මේකෙන් හම්බෙන්නේ ඩුවෝ ඉමෝට් එකක්. ඒකත් සුපිරියක්. ඉතින් මේක නම් ටිකක් වෙනස් යාළුවනේ. ඉතින් ඊට පස්සේ මේකේ බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ සුපිරිම සුපිරි ලුක් චේන්ජර් එකක් ඉතින් බලා ගන්න පුළුවන් ඔයාලට මෙන්න මේ වගේ සුපිරිම සුපිරි ලුක් චේන්ජර් එකකුත් දීලා තියෙනවා මේකට. ඉතින් යාළුවනේ සුපිරියක් තමයි. ඉතින් ඒකත් සුපිරියටම කිට් එක මාරු වෙනවා. මේ කිට් එකෙත් පාට මාරු වෙනවා ලුක් චේන්ජර් එකේ තියෙන කිට් එකෙත්. ඒකත් සුපිරියක් තමයි. ඉතින් යාළුවනේ ඒකත් ඉතින් සුපිරියක්. ඊට පස්සේ ඉතින් අපි බලමු මේකේ මේ බැටල් කාඩ් එකකුත් හම්බ වෙනවා. ඉතින් යාළුවනේ ඒකත් සුපිරියටම ඩිසයින් කරලා තියෙනවා. ඊට පස්සේ ඉතින් යාළුවනේ මේක ඇනිමේෂන් එක තමයි මෙන්න මේ විදියට ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් සුපිරිම ඇනිමේෂන් එකක් ඉතින් යාළුවනේ ඒකත් සුපිරියක්. ඉතින් යාළුවනේ මෙන්න මේ වගේ තමයි ඉතින් ඇනිමේෂන් එක මේ බලද්දි තියෙන්නේ. ඉතින් සුපිරියක් තමයි. ඉතින් යාළුවනේ ගන්න කැමති කට්ටිය ඩයමන්ඩ් රෙඩි කරලා තියාගන්න. මේක නම් ඉතින් එන්නේ ටෝකන් ටවර් එකකට තමයි. ඉතින් ගොඩක් වෙලාවට ඉතින් ඔව් ටෝකන් ටවර් එකට ජෙම් නම් 5000ක් 6000ක් වගේ ඉතින් යයි යාළුවනේ. ගන්න කැමති කට්ටිය ජෙම් රෙඩි කරලා තියාගන්න. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට තමයි ලුක් චේන්ජර් එක තියෙන්නේ. ඉතින් යාළුවනේ මේ විදිහට තමයි ලුක් චේන්ජර් එක පෙන්වන්නේ. ඉතින් ඊට පස්සේ ඉතින් බලමු අපි මේකේ තියෙන තව ඉමෝට් වගයක් එහෙම බලමු. ඉතින් එන්න තියෙන අපිට සුපිරි සුපිරි ඉමෝට් ටිකක් එන්න තියෙනවා යාළුවනේ. ඉතින් මෙන්න මේ වගේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් නලාවක් ගහන ඉමෝට් එකක් තමයි එන්නේ. ඉතින් ඉස්සරහට ඉතින් ඒකත් අවුලක් නෑ. ඉතින් ඊට පස්සේ මෙන්න මේ වගේ ඉතින් අර මේ ඉවෝ බන්ඩල් එකේ තියෙන ඩුවෝ ඉමෝට් එක බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඒකත් අවුලක් නෑ. ඉතින් යාළුවනේ මෙන්න මේ හයිප් බුක් එකේ තියෙන ඉමෝට් එක බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔයාලා ඒක දකින්න ඇති. ඉතින් මෙන්න මේ ඉමෝට් එක නම් අපිට දුන්න. ඉතින් ඉවෙන්ට් එකකට මේක දුන්න. ඉතින් යාළුවනේ අපිට මේක ඊට පස්සේ ඉතින් මෙන්න මේ වගේ අර ෆුට්බෝල් ග්‍රූප් ඉමෝට් එකක් එනවා. ඉතින් යාළුවනේ මේකත් බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙ එන්නේ ෆුට්බෝල් ඉවෙන්ට් එකට ඉස්සරහට එන්න පුළුවන් මේක. ඉතින් යාළුවනේ ගන්න කට්ටිය ඩයමන්ඩ් රෙඩි කරලා තියාගන්න. මේකත් ඉතින් ෆුට්බෝල් ඉමෝට් එකක්. ඉතින් ෆුට්බෝල් ඉවෙන්ට් එකට එන එකක්. ඉතින් යාළුවනේ ඊට පස්සේ මෙන්න මේ වගේ තව ෆුට්බෝල් ඉමෝට් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඒකත් සූරියක් තමයි. ඉතින් ඊට පස්සේ ඉතින් මෙන්න මේ වගේ ඉමෝට් එකකුත් හම්බ වෙනවා. ඒකත් ඉතින් ෆුට්බෝල් ඉවෙන්ට් එක තමයි අනිවාර්යෙන් එන්න තියෙන්නේ. ඊට පස්සේ ඉතින් මෙන්න මේ වගේ ඉමෝට් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒකත් ඉස්සරහට එන්න තියෙන ඉමෝට් එකක් තමයි ඉතින් යාළුවනේ. මේකත් ඉතින් සුපිරිම ඉමෝට් එකක්. ඉතින් යාළුවනේ මේකත් ඉතින් ඉස්සරහට එන්න තියෙන ඉමෝට් එකක් යාළුවනේ. ඉතින් මේකත් ඉතින් ෆුට්බෝල් ඉමෝට් එකක්. ඉතින් යාළුවනේ මේකත් ෆුට්බෝල් ඉවෙන්ට් එකට අනිවාර්යෙන් එන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඊට පස්සේ ඉතින් බලා ගන්න පුළුවන් ජින් තමයි ඉවෙන්ට් ඇනිමේ ඉවෙන්ට් එකට එන්න තියෙන සුපිරිම සුපිරි ඉමෝට් එකක්. ඉතින් යාළුවනේ ඒකත් සුපිරියක් අවුලක් නෑ. ඉතින් මෙන්න මේක තමයි ඉතින් යාළුවනේ ඉවෝ බන්ඩල් එකේ ඇනිමේෂන් එක. ඉතින් ඒකත් ඔයාලා බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඒකත් ඉතින් සුපිරියක් තමයි. ඉතින් යාළුවනේ අවුලක් නෑ. ඒකත් සුපිරියෙන් ඩිසයින් කරලා තියෙනවා. ඉතින් යාළුවනේ ඊට පස්සේ ඉතින් අපිට බලා ගන්න පුළුවන් ඊළඟට තියෙන ඉමෝට් එක මොකද්ද කියලා. ඉතින් ඒක යාළුවනේ ඇනිමේෂන් එකක්. ඉතින් යාළුවනේ ඉතින් ඒකත් අපිට නැත්නම් සුපිරි ඇනිමේෂන් එකක්. ඉතින් මේ අප්ඩේට් එකේ අපිට ආපු මේ අප්ඩේට් එකට එන්න තියෙන ඉමෝට් එකක්. ඉතින් යාළුවනේ ඇනිමේෂන් ඉමෝට් එකක්. ඉතින් ඒක සුපිරියෙන් ඩිසයින් කරලා තියෙන ඉතින් ගරින් එකකින්. ඊට පස්සේ ඉතින් බලමු යාළුවනේ එන්න තියෙන සුපිරි සුපිරි ෆුට්බෝල් ඉමෝට් එකක්. ඉතින් යාළුවනේ ඒකත් නිකන් රියල් ප්ලේයර් කෙනෙක් සෙල්ලම් කරනවා වගේ තමයි ඉතින් ඉමෝට් එක හදලා තියෙන්නේ. ඉතින් යාළුවනේ ඒකත් සුපිරියෙන් ඩිසයින් කරලා තියෙන. ඉතින් යාළුවනේ මෙන්න මේ වගේ ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඉමෝට් එක. ඉතින් ඒකත් සුපිරියෙන් ඩිසයින් කරලා තියෙනවා. ඊට පස්සේ ඉතින් බලමු අපි යාළුවනේ ඊළඟට තියෙන ඉමෝට් එක මොකද්ද කියලා. ඉතින් ඒකත් සුපිරි සුපිරි ෆුට්බෝල් ඉමෝට් එකක් නෙමෙයි. ඒක මොකද්ද? අර එනිමියා නොක් කරලා ඉද්දි කිල් කරන මේකක් ඉතින් ඇනිමේෂන් එකක්. ඉතින් ඒකත් ෆුට්බෝල් ඉවෙන්ට් එකට තමයි ඉතින් එන්නේ යාළුවනේ. ඊට පස්සේ ඉතින් මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ෆයිනල් ෂොට් එක ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. ඉතින් සුපිරි සුපිරි ෆයිනල් ෂොට් එකකුත් දෙනවා. ඉතින් යාළුවනේ ඒකත් ඉස්සරහට එන්න තියෙන ෆයිනල් ෂොට් එක. ඉතින් ඒ ඔයාලට යාළුවනේ ඊට පස්සේ බලා ගන්න පුළුවන් ජින් තමයි ඇනිමේ ඉවෙන්ට් එකට එන්න තියෙන සුපිරිම සුපිරි බණ්ඩල් එක. ඉතින් මේක තමයි මේන් බණ්ඩල් එකක් විදිහට එන්න තියෙන මේල් බණ්ඩල් එක තමයි මේක. ඉතින් මේක සුපිරිම තමයි. ඉතින් සුපිරිම බණ්ඩල් එකක් තමයි ඉතින් යාළුවනේ සුපිරි ලස්සන ඩිසයින් කරලා තියෙනවා. ඉතින් යාළුවනේ ඊට පස්සේ ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ ගර්ල් බණ්ඩල් එක. ඉතින් යාළුවනේ මේ බණ්ඩල් එක නම් මේ ගර්ල් බණ්ඩල් එක බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ බණ්ඩල් එක නම් සුපිරියක්. ඉතින් මේක නම් ෆ්‍රී දෙන එකකුත් නෑ යාළුවනේ. ඉතින් මේක සුපිරිම ඩිසයින් කරලා තියෙන නිසා ඉතින් මේක ෆ්‍රී දෙන එක නම් නෑ. ඒක ජෙම් වලට සමහර විට ඉතින් මං ඒක ගැන වීඩියෝ එකක් දාන්න ඉතින් යාළුවනේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ මේකේ අනිත් මේල් බණ්ඩල් එක. ඉතින් යාළුවනේ මේක කලින් බණ්ඩල් එක වගේ නෙමෙයි වෙනස්. ඉතින් ඔයාලා පොඩ්ඩක් බලන්න. ඉතින් මේක වෙනස්. ඉතින් මේකත් සුපිරියටම ඩිසයින් කරලා තියෙන. ඉතින් යාළුවනේ මේකත් සුපිරිම මේල් බණ්ඩල් එකක් තමයි. ඉතින් යාළුවනේ ඊට පස්සේ ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් ගර්ල් බණ්ඩල් එක ඊළඟට එන්න තියෙන ෆීමේල් බණ්ඩල් එක. ඉතින් යාළුවනේ මේක කලින් බණ්ඩල් එක වගේ නෙමෙයි මේකත් වෙනස්. ඉතින් යාළුවනේ දෙකම ඒ වගේම තමයි. ඉතින් යාළුවනේ ඊට පස්සේ ඉතින් එන්න තියෙනවා මෙන්න මේ වගේ බණ්ඩල් එකක්. ඉතින් යාළුවනේ ඒක නම් ඉතින් ආතල් බණ්ඩල් එකක් වගේ. ඉතින් අර තුම් තුම් සහුරු බණ්ඩල් එක වගේ ආතල් එකක් දෙයි කියලා හිතෙනවා ඉතින් මට මේක. ඊට පස්සේ ඉතින් යාළුවනේ මෙන්න මේ වගේ ඉතින් බණ්ඩල් එකක් තියෙනවා. ඉතින් මේක නම් මං හිතන්නේ බූයා පාස් එකේද මං දැන් මට මතක නෑ හරියටම මං ඒක ගැන වීඩියෝ එකක් දැම්මා. ඉතින් මේක නම් ඊළඟ මාසෙ එන්න තියෙන බූයා පාස් එකේ එන්න තියෙන බණ්ඩල් එකක්ද කොහෙද? ඔව් මේක බූයා පාස් එකේ එන්න තියෙන බණ්ඩල් එකක්. මේක මැයි මාසෙ එන්න තියෙන බණ්ඩල් එකක්. ඊට පස්සේ ඉතින් මේ වගේ තවත් බණ්ඩල් එකක් තියෙනවා යාළුවනේ. ඉතින් ඔයාලට ඒකත් බලා ගන්න පුළුවන්, ඒකත් අවුලක් නෑ. ඉතින් ඒ ෆීමේල් බණ්ඩල් එකත් බලා ගන්න පුළුවන් ඒක. ඉතින් ඊට පස්සේ ඉතින් යාළුවනේ තියෙන්නේ සුපිරි සුපිරි යෝ බණ්ඩල් එක. ඉතින් යාළුවනේ ඔයාලා දකින්න ඇති ඒක සුපිරිම ඩිසයින් කරලා තියෙනවා. ඉතින් ඒක සුපිරියක් වෙයි. ඉතින් යාළුවනේ ඒක ගන්න කට්ටිය ඉතින් ඩයමන්ඩ් රෙඩි කරගන්න 6000ක් වගේ යයි. ඉතින් ඩයමන්ඩ් ඒක ඊළඟ බණ්ඩල් එක තමයි. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ ඒ කියන්නේ අර ඒකේ ලුක් චේන්ජ්, ඒ කියන්නේ පාට කලර් එකේ තමයි. ඉතින් යාළුවනේ ඒකේ කලර්ස් ටික තියෙන්නේ. ඉතින් ඒක සුපිරියම තමයි. ඉතින් යාළුවනේ ඊවෝ බණ්ඩල් එක නේ ඉතින් සුපිරියම තමයි. ඉතින් ඒක ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට තමයි වෙඩි තියෙනකොට ෆයරින් එකේ එහෙම කිට් එකේ එහෙම තියෙන. ඉතින් යාළුවනේ මේක තමයි ඉතින් තවත් සුපිරිම එන්න තියෙන බණ්ඩල් එක. ඉතින් යාළුවනේ මේකත් අපිට එන්න තියෙන සුපිරිම බණ්ඩල් එක. ඉතින් යාළුවනේ ඒකත් සුපිරියටම ඩිසයින් කරලා තියෙන. ඉතින් යාළුවනේ ඊළඟට ඔයාලා බලා ගන්න පුළුවන් ඉතින් ඒකේ ෆීමේල් බණ්ඩල් එක. ඉතින් ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒකත් එක්ක මෙන්න තියෙන ෆීමේල් බණ්ඩල් එක. ඉතින් යාළුවනේ ඒකත් සුපිරියටම ඩිසයින් කරලා තියෙනවා. ෆීමේල් බණ්ඩල් එක සුපිරියටම ඩිසයින් කරලා තියෙනවා යාළුවනේ. ඉතින් ගරීනා එකෙන් සුපිරියටම මේ පාර නම් බණ්ඩල් ටික ඩිසයින් කරලා තියෙනවා. ඉතින් සුපිරියටම දීලා තියෙනවා. ඉතින් සුපිරියටම ඩිසයින් කරලා දීලා ඉතින් මේක නම් යාළුවනේ ඉතින් මේ බණ්ඩල් එක අපිට දුන්නා ස්ටෝර් එකට. මං හිතන්නේ අද උදේද මන්ද දීලා තිබ්බේ. මං කොහොම හරි දැක්කා. ඉතින් ඊයේ හරි අද උදේ හරි තමයි ඒකේ ෆීමේල් බණ්ඩල් එක ඉතින් මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඒක සුපිරියක් තමයි. මේ බණ්ඩල් දෙකම සුපිරියක්. ඉතින් ඊට පස්සේ ඉතින් මෙන්න මේ වගේ එන්න තියෙන මේල් ෆීමේල් බණ්ඩල් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඒක නම් නිකන් සාමාන්‍ය ලෙක් වගේ නේද යාළුවනේ? සාමාන්‍ය ලෙක් වගේ තමයි. ඉතින් අමුතුයි ඒ කිට් එක නේද? ඉතින් අවුලකුත් නෑ. ඉතින් නිකන් සමනලෙක් වගේ. ඉතින් අප්පෝ ඉතින් කැතයි. ඉතින් කැතකුත් නෑ. ඉතින් ලස්සනයි අවුලක් නෑ. ඉතින් ඒකත් අවුලක් නෑ. ඒ වගේම ඉතින් යාළුවනේ ඊළඟට එන්න තියෙන සුපිරි සුපිරි බණ්ඩල් එක තමයි මේක. ඉතින් ඒකත් බලා ගන්න පුළුවන්. ඉතින් ඒකත් අවුලක් නෑ යාළුවනේ, සුපිරියක් තමයි. ඉතින් ඊට පස්සේ ඉතින් බලා ගන්න පුළුවන් ඒකේ තියෙන එන්න තියෙන ෆීමේල් බණ්ඩල් එක. ඉතින් යාළුවනේ ඒකත් සුපිරියක් තමයි. ඉතින් ඒකත් සුපිරියටම ඩිසයින් කරලා තියෙන. ඊට පස්සේ ඉතින් මෙන්න සයිබර් බණ්ඩල් එකක් එන්න තියෙනවා යාළුවනේ. ඉතින් හැකර්ස් කෙනෙක් වගේ තමයි සුපිරිම බණ්ඩල් එකක් තමයි. ඉතින් යාළුවනේ ඒකත් ඉතින් සුපිරියක්. ඊට පස්සේ ඉතින් මෙන්න මේ වගේ ඔයාලට තවත් බණ්ඩල් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඒකත් සුපිරියක් තමයි. ඉතින් ඒකත් නිකන් බූයා පාස් එක වගේ නිකන් මට මතක හරියටම මතක නෑ. ඉතින් යාළුවනේ ඒකත් එන්න තියෙන බණ්ඩල් එකක් තමයි. ඉතින් යාළුවනේ ඊට පස්සේ මෙන්න මේ වගේ බණ්ඩල් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේක මාළු අල්ලන සීන් එකක් තමයි. නිකන් මාළු, නෑ මාළු කපන සීන් එකක් වගේ තමයි. ඉතින් ඒකේ බණ්ඩල් එක නෑ. ඉතින් ඒකේ මේ වගේ තව ෆීමේල් බණ්ඩල් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ෆුට්බෝල් ගර්ල් බණ්ඩල් එක බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මෙන්න මේ වගේ ඉතින් මේකත් එන ඉතින් සුපිරි බණ්ඩල් එක. ඊට පස්සේ ඉතින් යාළුවනේ මෙන්න මේ වගේ මේ බණ්ඩල් ෆුට්බෝල් බණ්ඩල් එකකුත් බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ එන්න තියෙන තව සුපිරි ෆුට්බෝල් බණ්ඩල් එක. ඊට පස්සේ ඉතින් යාළුවනේ මෙන්න මේ ෆුට්බෝල් ඉවෙන්ට් එකෙන් එන්න තියෙන සුපිරි සුපිරි ෆුට්බෝල් බණ්ඩල් එක තමයි. ඉතින් මේක යාළුවනේ ඉතින් මේක නම් මේන් බණ්ඩල් එකක් තමයි. ඉතින් මට හිතෙන විදිහට ඒකත් ඉතින් සුපිරිම බණ්ඩල් එකක් තමයි. ඉතින් යාළුවනේ මේකත් ඉතින් සුපිරිම ෆීමේල් බණ්ඩල් එකක් තමයි යාළුවනේ. ඉතින් අපිට එන්න තියෙන ඒකත් සුපිරිම ඩිසයින් කරලා තියෙන. ඉතින් යාළුවනේ මේ ටික තමයි ඉතින් යාළුවනේ එන්න තියෙන අපිට සුපිරිම සුපිරි බණ්ඩල් ටික. ඉතින් ඉස්සරහට මෙන්න තියෙන බණ්ඩල් ටික තමයි ඉතින් යාළුවනේ මේ ටික. යාළුවනේ ඉතින් මේ පාර ගරීනා ඩිසයින් කරලා තියෙන සුපිරියටම ඉතින් අවුලක් නෑ කියන්න අඩුපාඩු නෑ. ඉතින් සුපිරිම ඩිසයින් කරලා තියෙනවා. ඊට පස්සේ ඉතින් අපි යාළුවනේ බලමු ඊළඟට එන්න තියෙන සුපිරි සුපිරි ගන් ස්කින් සෙට් එක. ඉතින් යාළුවනේ. මෙන්න ඉතින් හයිපර් බුක් එකේ Mac 10 එක ඉතින් බලා ගන්න පුළුවන්. ඉතින් මේකත් ඉතින් සුපිරියක්. මෙන්න මේ හයි ෂොටි නම් ඉතින් ආවා ඉතින් යාළුවනේ අද. ඊට පස්සේ ඉතින් මේ වගේ හයිපර් බුක් එකේ කටාන එක බලා ගන්න පුළුවන් යාළුවනේ. ඉතින් ඊට පස්සේ ඉතින් ඔයාලට තවත් කටාන ස්කින් එකක් බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ සුපිරිම එකක්. ඊට පස්සේ ඉතින් ඔයාලට AUG එකට ස්කින් එකකුත් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඉතින් මේ ගන් එකටත් බලා ගන්න පුළුවන්. ඉතින් AN94 එකටත් එනවා. ඉතින් M4A1 එකටත් මේ වගේ සුපිරි ස්කින් එකක් එනවා යාළුවනේ. ඉතින් ඊට පස්සේ මේ ගන් එකටත් ඉතින් ස්කින් එකක් එනවා යාළුවනේ. ඊට පස්සේ ඉතින් VSS එකටත් සුපිරිම ගන් ස්කින් එකක් එනවා යාළුවනේ. ඊට පස්සේ ඉතින් යාළුවනේ ප්ලාස්මා එකටත් සුපිරිම ගන් ස්කින් එකක් එනවා. ඊට පස්සේ චාර්ජ් බූස්ට් එකටත් එනවා ඉතින් යාළුවනේ. ඊට පස්සේ ඉතින් ෆාමස් එකටත් එනවා යාළුවනේ ඉතින් සුපිරිම ගන් ස්කින් එක. ඊට පස්සේ ඩෙසර්ට් ඊගල් එකටත් යාළුවනේ. ඊට පස්සේ බයිසන් එකටත් එනවා ඉතින් යාළුවනේ සුපිරිම ගන් ස්කින් එක. ඊට පස්සේ ඉතින් යාළුවනේ වෙක්ටර් එකටත් සුපිරිම ගන් ස්කින් එකක් එනවා යාළුවනේ. ඊට පස්සේ ඉතින් මැක්ස් 7 එකටත් සුපිරිම ගන් ස්කින් එකක් එනවා. ඊට පස්සේ ඉතින් බැට් එකටත් එනවා, පිහියටත් එනවා ඉතින් යාළුවනේ. ඊට පස්සේ ඉතින් ෆෑන් එකටත් මේ වගේ බැටල් එක වගේ ස්කින් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඊට පස්සේ මේක කැත්තටත් එනවා යාළුවනේ ස්කින් එක. මේ ෆෑන් ස්කින් එක නම් දුන්නා යාළුවනේ අපි ඉතින් ඉවෙන්ට් එකකින්. ඊට පස්සේ මේ වගේ බැට් එකට තවත් ස්කින් එකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ කැත්තට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඉතින් පිහියට ස්කින් එකක් බලා ගන්න පුළුවන් යාළුවනේ. ඉතින් ඊට පස්සේ ඉතින් මේ වගේ තවත් ස්කින් එකක් එනවා ඉතින් යාළුවනේ. ඊට පස්සේ ඉතින් යාළුවනේ ෆෑන් එකට තව ස්කින් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේක ඉතින් හයිප් එකෙන් එන සුපිරිම සුපිරි ෆිස්ට් ස්කින් එකක් ඉතින් යාළුවනේ. ඊට පස්සේ ඉතින් තවත් ෆිස්ට් ස්කින් එකක් එන්න තියෙනවා මෙන්න මේ වගේ. ඉතින් ඊට පස්සේ කැත්තට තව ස්කින් එකකුත් එනවා. ඉතින් USP ට තව ස්කින් එකක් එනවා. ඉතින් යාළුවනේ ඊට පස්සේ බැට් එකට තවත් ස්කින් එකක්. ඊට පස්සේ ඉතින් හයිප් එකෙන් එන සුපිරිම සුපිරි වෝල් ස්කින් එක මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඉතින් යාළුවනේ ඊළඟට එන්න තියෙන සුපිරිම සුපිරි වෝල් ස්කින් එකක් තමයි. ඉතින් ඒකත් සුපිරියක් තමයි. ඉතින් ඊට පස්සේ ඉතින් ග්‍රැනේඩ් ස්කින් එකක් එන්න තියෙනවා මෙන්න මේ වගේ ග්‍රැනේඩ් ස්කින් තුනක් එන්න තියෙනවා. ඉතින් යාළුවනේ මෙන්න මේ වගේ. ඊට පස්සේ ඉතින් මේ වගේ සුපිරිම සුපිරි වෝල් ස්කින් තුනකුත් එන්න තියෙනවා. ඉතින් ඒවත් සුපිරිම ඩිසයින් කරලා තියෙනවා යාළුවනේ. ඉතින් සුපිරිම ඩිසයින් කරලා තියෙනවා. මේක නම් ඉතින් ෆුට්බෝල් ඉවෙන්ට් එකේ. ඉතින් මේකත් ඒ වගේ සුපිරිම සුපිරි වෝල් ස්කින් එක. ඉතින් මේකත් ඉතින් ඊළඟ බූයා පාස් එකේ එන්න තියෙන වෝල් ස්කින් එක. මේකත් ඉතින් ෆුට්බෝල් ඉවෙන්ට් එකට එන්න තියෙන සුපිරිම ස්කින් එක. ඊට පස්සේ මෙන්න මේ වගේ ග්‍රැනේඩ් ස්කින් එකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඉතින් මෙන්න මේ වගේ කටන ස්කින් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මෙන්න මේ වගේ වෝල් ස්කින් එකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඉතින් මෙන්න මේ වගේ ග්‍රැනේඩ් ස්කින් එකක් බලා ගන්න පුළුවන්. යාළුවනේ එන්න තියෙන සුපිරිම සුපිරි වෙහිකල් ස්කින් ටිකක් බලා ගන්න පුළුවන්. මේක නේ ඉතින් හයිප් බුක් එකේ තියෙන එකක්. ඊට පස්සේ ඉතින් යාළුවනේ ඊළඟ වෙහිකල් ස්කින් එක අපිට දුන්න ඉතින් යාළුවනේ. ඊට පස්සේ මෙන්න මේ ට්‍රක් එකට සුපිරි ස්කින් එකකුත් එනවා යාළුවනේ. ඊට පස්සේ ඉතින් වීල් එකට සුපිරි ස්කින් එකකුත් එනවා. ඊට පස්සේ ඉතින් යාළුවනේ බයික් ස්කින් එකකුත් එනවා මෙන්න මේ වගේ. තවත් බයික් ස්කින් එකක් එනවා ඉතින් යාළුවනේ මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඉතින් යාළුවනේ කාර් එකට මෙන්න මේ වගේ ෆුට්බෝල් ඉවෙන්ට් එකට එන්න තියෙන ස්කින් එකක් තියෙනවා. ඊට පස්සේ ඉතින් යාළුවනේ මෙන්න මේ වගේ අස්සයට එන්න තියෙන ස්කින් එකකුත් ඉතින් යාළුවනේ මේකත් ඉතින් අස්සයට එන්න තියෙන සුපිරි සුපිරි ස්කින් එක. ඊට පස්සේ ඉතින් මෙන්න මේ වගේ ස්කූටර් ස්කින් එකකුත් තියෙනවා. ඉතින් යාළුවනේ මැප් එකේ ස්කූටර් නම් ගිලා පරිස්සම් වෙන්න. ඊට පස්සේ ඉතින් මෙන්න මේ වගේ ස්කේට් බෝඩ් එකකුත් හම්බ වෙනවා යාළුවනේ. ඉතින් මෙන්න මේ වගේ තවත් ස්කයි බෝඩ් එකකුත් එනවා. ඉතින් මෙන්න මේ වගේ තවත් ස්කයි බෝඩ් සෙට් එකක් මෙන්න තියෙනවා. ඉතින් යාළුවනේ මෙන්න මේ වගේ සුපිරිම ඩිසයින් කරපු ටිකක් ඒකවත් අවුලක් නෑ. ඉතින් සුපිරිම ඩිසයින් කරලා තිනවා. ඊට පස්සේ ඉතින් යාළුවනේ මෙන්න මේ වගේ හයිප් බුක් එකේ තිබ්බ බැක් පැක් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට යාළුවනේ ඒ වගේම තවත් බැක් පැක් එකක් එනවා. ඉතින් යාළුවනේ ඒක සුපිරිම තියෙනවා. ඉතින් යාළුවනේ මේ වගේ තවත් නිකන් සමනලෙක් වගේ බැක් ස්කින් බැක් පැක් එකකුත් එනවා. ඉතින් යාළුවනේ මෙන්න මේ වගේ බැක් පැක් එකක් තව බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඒක සුපිරියක් තමයි. ඊට පස්සේ ඉතින් මේ වගේ තවත් බැක් පැක් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ වගේ තවත් සුපිරි බැක් පැක් එකකුත් එනවා. ඉතින් යාළුවනේ ඊට පස්සේ ඉතින් මේකත් ඉතින් සුපිරිම බැක් පැක් එකක් තමයි. ඉතින් යාළුවනේ මේක ඉතින් සයිබ් බැක් පැක් එකක් තමයි. ඉතින් මේකත් ඉතින් සුපිරිය බැටළුවෙක් වගේ ඩිසයින් කරලා තියෙනවා. මේක නම් ඉතින් ෆුට්බෝල් ඉවෙන්ට් එකටත් එක්ක එන්න පුළුවන් බැක් පැක් එක. ඔයාලට මෙන්න මේ වගේ බැක් පැක් සෙට් එකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඉතින් ලූට් බොක්ස් එකක් තියෙනවා. ඉතින් හයිප් බුක් එකේ තිබ්බ ලූට් බොක්ස් එක ඉතින් මේ වගේ ඔයාලට තවත් ලූට් බොක්ස් සෙට් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඉතින් සුපිරි සුපිරි සෙට් එකක්ම තමයි ඉතින් තියෙන ඇවිල්ලා තියෙන්නේ මේ පාර නම් ඉතින් සුපිරිම ඩිසයින් කරලා තියෙනවා. මේ ඔක්කොම අපිට එන්න තියෙන දේවල් ඉතින් යාළුවනේ මං මේ ගැන තව ඉතින් හරියටම එන්න තියෙන දවස් ටික කන්ෆර්ම් වුණාම සුපිරිමටම වීඩියෝ එකක් දාන්න. ඉතින් ඉස්සරහට සෙට් වෙලා ඉන්න කට්ටිය සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා ෂෙයා කරලා කමෙන්ට් කරලා සෙට් වෙන්න. යාළුවනේ ඉතින් අදට ගෙන ආපු වීඩියෝ එක මෙන්න මේ වගේ ඉවර වෙනවා. ඉතින් යාළුවනේ ඔයාලට මේ වගේ වීඩියෝ බලන්න ඕන නම් මාව සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා කමෙන්ට් කරලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න බෙල් අයිකන් එකත් ඕල් දාගෙන ඉතින් මේ වගේ වීඩියෝ දිගටම දානවා. ඉතින් මේවා එන්න තියෙන දවස් මං හරියටම කන්ෆර්ම් වෙච්ච ගමන් ඒකටත් ඉස්සරහට වීඩියෝ එකක් දාන්නම්. ඉතින් යාළුවනේ ඉතින් අදට ගෙන ආපු වීඩියෝ එක ඉවරයි. ඉතින් ඔයාලට මේක වැදගත් වුණා නම් ඉතින් කමෙන්ට් එකක් දාන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් කියන්න තියෙන එච්චරයි. ඉතින් එහෙනම් ඉතින් අදට ගිහිල්ලා එන්නම් ආයෙත් අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු. එහෙනම් ඉතින් බයි බයි..